ආයුබෝවන් ළමයි 2025 ඒ ලෙවල් ලියන්න ඉන්න ඔයාලට තාමත් SFT paper එකක් හරියට ලියා ගන්න බැරි නං. ඔයාලට මග ඇරිච්ච පාඩම් තියෙනවා නම් කොච්චර පාඩම් ටික හොඳට ඉගෙනගෙන තිබ්බත් තාමත් ප්‍රශ්නට උත්තර ලියා ගන්න තේරෙන්නේ නැත්නම් මේක තමයි ඔයාලට හම්බෙන අන්තිම අවස්ථාව. අපේ ස්පීඩ් රිවිෂන් ප්‍රෝග්‍රෑම් එක හරහා ඔයාලට පුළුවන් මාස 5ක් ඇතුළත මේ වැඩ ටික ඔක්කොම පිළිවෙලට කම්ප්ලීට් කරගන්න. ඒ ස්පීඩ් රිවිෂන් ප්‍රෝග්‍රෑම් එකේ වැඩ පිළිවෙල ගැන කියනවා නම් මාස 5න් ඔයාලට සිලබස් එක කම්ප්ලීට් කරගන්න පුළුවන් සහ MCQ 1000ක් essay structured essay 250ක් ඇසුරෙන් ඔයාලට ප්‍රශ්නට උත්තර ලියන්න කොහොමද කියලා පුරුදු වෙන්න පුළුවන්. අනුමාන ප්‍රශ්න 20ක් එක්ක අපි ඔයාලව විභාගෙට ලෑස්ති කරනවා සහ මේ පන්ති 100ක් පැවැත්වෙන්නේ ඔන්ලයින්. ඒතකොට ටියුට් සහ නෝට්ස් ටික ඔක්කොම ඔයාලට ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර සියල්ල පන්තියේ සාකච්ඡා කරනවා සහ විශේෂ විවරණ සහ කෙටි සටහන් සංග්‍රහයකුත් ඔයාලට මේ හරහා ලබා ගන්න පුළුවන්. පන්තිය පැවැත්වෙන්නේ කොහොමද කියනවා නම් Zoom live පන්තියක් විදිහට තමයි පන්තිය පැවැත්වෙන්නේ. සියලුම පන්ති වලට අදාළ රෙකෝඩින්ග්ස් ටික විභාගය දක්වාම ඔයාලට ලබා ගන්න අවස්ථාවක් තියෙනවා. අපි මැයි මාසේ ඉඳන් පන්ති පටන් ගන්නවා. ෆ්‍රෙෂ් අය පාඩම් ටික මග හැරිච්ච කෙනෙක් නම් හෝ සෙකන්ඩ් ෂෙයා ප්‍රතිඵල ආවට පස්සේ විභාගය සඳහා මුහුණ දෙන්න ඉන්න ළමයෙක් නම් අනිවාර්යෙන් SFT ගොඩ දාගන්න ඔයාලට හොඳ හොඳම අවස්ථාවක් තමයි ඉන්නේ. පන්තියත් එක්ක එකතු වෙලා වැඩ ටික ගොඩ දාගන්න.